මම ලසිත මහේෂ්. මම අද ඔයාලට මගේ වීඩියෝ එකෙන් ගේන්නේ මේ කුඹුරු වැල ගැන. මේ කුඹුරු වැලේ මල් පිපිලා තියෙන එක ගැන පෙන්වන්න වීඩියෝ එක ගේන්නේ. තාම ගෙඩි හැදිලා නෑ. මේවා මේ ආයුර්වේද බෙහෙත් වලට ගන්න මේ කුඹුරු ගෙඩි ගන්න, සිංහල බෙහෙත් කරන් ගන්න, සිංහල බෙහෙත් බඩු කඩවල් වල එහෙම මේවා විකුණන් තියෙන, කුඹුරු වැට විකුණන් තියෙනවා. දැන් අපි ගිහිල්ලා බලමු, වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොන වගේද කියලා. ඒකේ මල් පිපිලා තියෙන හැටි. මේ තියෙන කුඹුරු වැල තියෙන මෙන්න මේක තමයි කුඹුරු වැලේ කියන්නේ. මෙන්න මේ කොළ තියෙන මේ තියෙන මේක මේ තියෙන මල් තියෙන මේ කහ පාටට පිපිච්ච මේ මල් ගැන තමයි මට මේ ඔයාලට වීඩියෝ එක ගේන්න උනේ. මේ තියෙන කහ පාටට මල් පිපිලා තියෙන මේ කුඹුරේ තියෙන මේ තියෙන මල් තියෙන පිපිලා. ගොඩක් පිපිලා තියෙන මල් මේක මේ තියෙන මල් පිපිලා තියෙන්නේ. මේක ගැන තමයි මට ඔයාලට වීඩියෝ එක ගේන්න ඕන උනේ. මම ආයුර්වේද බෙහෙත් මොන වගේ කරනවද කියලා මේ මම වීඩියෝ එක ගේන්නේ නෑ. ඒ ගැන මං එච්චර මේ ගේන්න මේ වෛද්‍යවරයෙක් නෙවෙයි. මේ මට ඔයාලට ගේන්න ඕන වෙලා තිබුණේ මේ මං බෙහෙත් පැළ වගා ගන්න නිසා මේවයි මේ මල් පිපිලා තියෙන හැටි පෙන්වන්න ඔයාලට. ඔයාලගෙන් ඉල්ලන්නේ මගේ වීඩියෝ එක හොඳයි නම් මේ ලසිත මහේෂ් YouTube channel එක subscribe කරලා මේ සපෝට් එකක් දෙන්නේ කියලා. මට ගොඩක් දුරට ගෙන් මේ ඕනාවම තිබුණේ මේ මේ බෙහෙත් වැල් මොන වගේද කියලා මේ හඳුන්වලා දෙන්න, බෙහෙත් මේ ගස් මොන වගේද කියලා හඳුන්වලා දෙන්න. කුඹුරු වැලේ මල් කියලා ඔයාලට පෙන්වන්න තියෙනවා..